ඔබ 2023 ජනවාරි මාස 1 වෙනිදා සැමරුවද 30 වෙනිදා කියනවා ජර්මනියේ ගූටන් රුට්ස් කියලා. රුට්ස් කියන්නේ රුට්ෂන් ඉෂ් රුට්ෂ. ඒ කියන්නේ මම ලිස්සනවායි කියලා. ඒ කියන්නේ පළවෙනිදාට 31 වෙනි ඉඳලා පළවෙනිදාට හොඳට ලිස්සලා යන්න කියලා තමයි ගූටන් රුට්ස්. Ich wünsche euch guten Rutsch. නැත්නම් guten ich wünsche dir guten Rutsch. Okay? මෙන්න මේ වගේ ඔබත් සමරන්න ඇති කියලා මම හිතනවා. බයිට් එහෙම තියෙන්නේ නැති ඩ්‍රින්ක්ස් නැති වුණත් ඉතින් ඔබ සන්තෝෂෙන් ඉන්නේ නැති කලකොහලක් නැතුව ෆයිට් එකක් නැතුව ගැටුමක් නැතුව සාමකාමීව සමරන්න ඇති කියලා මම හිතනවා. මේක වීඩියෝ එක අප්ලෝඩ් කරනකොට ඕගොල්ලෝ තාම නිදි ඇති නැත්නම් නැගිට විතරයි මේ වීඩියෝ එක ඔබට බලන්න පුළුවන්. හරි. මම මේකේ කතා කරන්නේ අර නත්තලේ දවස්වල කතා කරා වගේ කොහොමද සුබ පතන්නේ? අලුත් අවුරුද්දට සුබ පතන්නේ කොහොමද? ජර්මන් භාෂාවෙන්. ඕකේ? ඉතින් ඒකේ තියෙන මුගක් මම කතා කරන්නේ පොඩි වීඩියෝ එකක් කරන්නේ 2023 මම ඔබ සියලු දෙනාටම ජය ප්‍රාර්ථනා කරනවා. ඔබ අවදීන් ඉන්න. S2 අරගෙන කන් දෙක අරගෙන හොඳට වටපිට බලලා ඉදිරි ගමන ආරම්භ කරන්න. මොකද මේක අවශ්‍යයි. අපි සෑහෙන කාලයක් නිදාගෙන හිටියේ. අන්ධ වෙලා හිටියේ. රැවටිලා හිටියේ. අපිට දැනුන්නේ නැහැ. අපිට හිරි වැටිලා හිටියේ. මේ සියලු දේම ආපස්සට හැරිලා බලලා අලුත් දෙයකට සූදානම් වෙන්න. අලුත් ජීවිතයකට සූදානම් වෙන්න. ලොකු පෙරලියක් වෙන්න යනවා. ළඟදිම ලොකු පෙරලියක් වෙන්න යනවා. ඔබ වෙනස් වෙන්න ඕනේ අනිවාර්යයෙන්. ඔබ වෙනස් වුණේ නැත්තම් කිසිවක් වෙනස් වන්නේ නැත. එහෙනම් ඔබ දැන් වෙනස් විය යුතුයි. සිතන්න පටන් ගන්න. මේ දැන් තියෙන වාතාවරණයත් එක්ක ඔබ සිතන්න පටන් ගන්න. හිතලා කල්පනා කරලා මොන දිශාවටද යන්නේ? මොන දේ කෙසේද කරන්නේ? නැත්තම් කුමක්ද කළ යුත්තේ? මේ වැනි අදහස් ඔලුවට දාගන්න. දාගෙන ඔබේ ගමන යන්න. ඔබට මම ජය ප්‍රාර්ථනා කරනවා. පරිස්සමෙන් අවධානයෙන් S2 විවෘත කරගෙන කන් දෙක විවෘත කරගෙන වටපිට බලලා ඔබේ ගමන යෑමට ඔබේ ගමනට මම ජය ප්‍රාර්ථනා කරනවා. All the best. Alles Gute. Bis bald. ඔබ සියලු දෙනාටම සුබ වසරක් වේවා. 2023. කිරි ගණන් නිසා, පැණිත් ගණන් නිසා මොනහරි දෙයකින්, තියෙන දෙයකින් ඉතිරේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඕකේ. අපි බලමු අද පාඩමේ අපි මොනවාද ඉගෙන ගන්නේ කියලා. ඉතින් ජර්මන් with නීල් එක ඔබ සෑහෙන කාලයක් හිටියා. ඒකට බොහොම ස්තුතියි. අපි බලමු නව වසරේ 2023 අපි මොන දේවල්ද කතා කරන්න කියලා. ටික ටික බලමු ඉදිරියට යමු. මේ ඔක්කොම ජර්මන් භාෂාව හොඩියේ සිට අපි කතා කරනවා. දිගටම German for beginners. එහෙනම් ජර්මන් භාෂාව හොඩියේ සිට මේ part 36. ඉතින් මම හිතනවා ඔබට මේ ස්ටයිල් එක නැත්තම් මේ පැහැදිලි කිරීම වැදගත් වගේම තේරෙනවයි කියලා. නොතේරෙන ඒවා ඔබ අහනවා. ඒ ගැන මම සතුටු වෙනවා. හරි. ඕකේ. ඔබ සමහර විට මේක දැකලා ඇති. මේ තමයි ෂැම්පේන් කියන જાතිය. ඒ ෂැම්පේන් එකට කියනවා ජර්මන් වලින් සෙක්ට් කියලා. හැබැයි බුහය කියනවා මේ සෙක්ට් එකේ ෂැම්පේන් එකේ ලොකු වෙනසක් තියෙනවා කියලා. අපි කියනවා ජර්මන් වල අය බොහෝ අය බොන්නේ සෙක්ට් der සෙක්ට් නැත්නම් ෂැම්පේන්. ෂැම්පේන් සෙක්ට් එකට වචනයක් නැති නිසා මම ෂැම්පේන් ගත්තේ. ෂැම්පේන් කියන එකේ සෙක්ට් කියන එකේ වෙනස තමයි මේක කියනවා මේ අර මෝරන්න දානවයි කියන්නේ. ඒ කියන්නේ වයින් එකක් සෑහෙන කලක් තබනවයි කියන්නේ.
අන්න ඒ වගේ දෙයක්. ඒ කියන්නේ එකම වයින් එකට ස්පාර්ක්ලින් කියන්නේ අර මේ සෝඩාවල තියෙන ඒ ගෑස් එක ඒක දෙකටම වැටෙනවා හම්බ වෙලා එකක් මෝරනවා ඒකට කියනවා ගේරුම් කියලා මෝරනවා කාලයක්. ඒක මාස 8ක් වෙන්න පුළුවන් අවුරුද්දක් වෙන්න පුළුවන්. නමුත් ෂැම්පේන් එක ඒ වගේ ඩබල් මෝරනවා. ඒතකොට ෂැම්පේන් එක අර ගෑස් එකත් එක්ක මෝරනවා. අන්න එතකොට ඒක මයිල් දෙකක් එනවා. සාමාන්‍යයෙන් අමුතු රහක් ඒ වගේම ගානත් වැඩි. ෂැම්පේන් කියන නගරයක් තියෙනවා. ඒක තියෙන්නේ ෆ්‍රාන්ස් වල. ඕකේ සවුත් ෆ්‍රාන්ස් වල තමයි ෂැම්පේන් කියලා තියෙන්නේ. ඒවිල්ලා සාමාන්‍ය ගමක නමක්. වෙන මොකුත් නෙමෙයි. වයින් තියෙන පළාතක්. අපි පාඩමට යමු. Der Sekt ෂැම්පේන් කියලා අපි කතා කරා. මම නැත්නම් අපි දාලා අපි වාක්‍යයක් හදමු. Wir දාපුවම trink කියන එක trinken වෙනවා. Wir trinken auf euch. එතකොට 30 සෙකන්ඩ් නැත්නම් පළවෙනිද කියන අපි ඔබ වෙනුවෙන් පැවැත්ම උදෙසා අපි cheers කරනවා. ඒක තමයි wir trinken auf euch කියන එකේ තේරුම. මම ෂැම්පේන් බොනවා නැත්නම් සෙක්ට් බොනවා නැත්නම් මම වයින් බොනවා නැත්නම් මම කොකා කෝලා එකක් බොනවා. ඒක කොහොමද ජර්මන් වලින් කියන්නේ? Ich trinke den Sekt. Okay, der Sekt උන den Sekt. Der Kaffee උන den Kaffee. අන්නේ වගේ. Okay? ඒතර D එකකදී මම der වෙන්න ඕනේ. D එකකදී der. මම බොනවා මේක කියන අර්ථය. Ich trinke den Sekt. ඔබත් ෂැම්පේන් බොනවාද? කොහොමද ඒක අහන්නේ? Trinkst du auch Sekt? නැත්නම් trinkst du auch Champagne? සෑම කෙනෙකුටම ෂැම්පේන් වීදුරුවක් ලැබේ. නැත්නම් සෙක්ට් වීදුරුවක් ලැබේ. ඒක කියන්නේ Jeder bekommt ein Glas Sekt. Jeder කියන්නේ every person නැත්නම් everybody. Okay? Jeder bekommt. Jeder කියන්නේ එතකොට බහුවචනෙන් bekommen කියන එක bekommt වෙනවා. Jeder bekommt ein Glas Sekt. ඔබට ෂැම්පේන් වීදුරුවක් ලැබේ. Sie bekommt ein Glas Sekt. Sie bekommt. ඒ කියන්නේ ඇය කියන අර්ථයෙන් තමයි මේතන කතා කරන්නේ. ඔබලාට බහුවචනෙන් නම් ihr bekommt ein Glas Sekt. Alles klar? Wir machen weiter. ලස්සන හැක් නේ? බලමු මේ ඇහි තේරුම මොකද්ද කියලා. Okay. ඇහි තේරුම තමයි මෙහි අය ප්‍රාර්ථනා කරනවා විවිධාකාරයෙන්. ඒ ප්‍රාර්ථනාවල් ටිකක් අපි බලමු. මොකද්ද මේ කියන්නේ? අලුත් අවුරුද්දේ සැමගේ net විවර වේවා. Möge das neue Jahr allen die Augen öffnen. Möge කියන්නේ mögen එකෙන් එන්නේ modal verb. Das neue Jahr allen everybody die Augen öffnen. ඒ කියන්නේ මේ අලුත් අවුරුද්දේ අපි මේකේ මේ සන්දර්භය ඇවිල්ලා අපි අන්ධ වෙලා හිටියා. අවුරුදු ගානක් අන්ධ වෙලා හිටියා. පාලකයෝ යටතේ. හොරුන්ට කතිර ගැහුවා. එහෙම කියලා කියන්න පුළුවන්. හරිද? අපි අන්ධ වෙලා හිටියා. අපි එක මට්ටමකම හිටියා. ඒ මට්ටමේ ඉඳලා තමයි අපි මේච්චර පරිප්පුවක් කාලා තියෙන්නේ. ඒක නිසා කියනවා අලුත් අවුරුද්දේ සැමගේ net විවර වේවා. හොඳට ඇස් ඇරලා බලන්න. Who is who? මේ කවුද? මේගොල්ලෝ අපිට අවශ්‍යද කියන මතේ දැන් අපිට ඉන්න වෙනවා. ඉතින් මේක ලංකාවටත් අදාළයි. ඉතින් අලුත් අවුරුද්දේ සැමගේ net විවර වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ඒ කියන්නේ අන්ධ වෙලා තමයි මෙච්චර කාලයක් හිටියේ. ඒක නිසා අද දරුවන් දුක් විඳිනවා. අනාගත පරපුර දුක් විඳිනවා. රට විකිනෙනවා. මේක ඇවිල්ලා මේ ජර්මනි කියන කතාවක් මේක ඉතින් ලංකාවටත් අදාළයි නේ. Möge das neue Jahr allen die Augen öffnen. Okay, ඒ කියන්නේ සත්‍යතාවය තේරුම් ගන්න කියන අදහස තමයි මෙතන තියෙන්නේ. Augen ඇරලා බලන්නවලු, ඇස් ඇරලා බලන්නවලු සත්‍යතාවය. සත්‍ය වටහා ගන්නවලු. Okay? හරි. ඊට පස්සේ විවෘත ඇස් ඇති ජීවිතයක් ප්‍රාර්ථනා කරනවා. අපි ප්‍රාර්ථනා කරනවා විවෘත ඇස්
ඇති ජීවිතයක්. ඒක කියන්නේ Leben mit öffnen Augen. öffnen Augen කියන්නේ මේ ඇස් දෙක අරගෙන ජීවත් වෙන්න. වටපිටාව බලලා, වම බලලා, දකුණ බලලා, අරයා කරන දේවල් බලලා, මෙයා කරන දේවල් බල මගේ ජීවිතයට අදාළ කරගන්න ඕනේ මම බලන දේ. ඒක මට හැමතිස්සෙම ආවේනික වෙන්නේ නැහැ. එතකොට මම මේ වටපිටාව බලලා, මේ තොරතුරු අරගෙන, මේ තාක්ෂණයත් එක්ක ඒ සමග තමයි මගේ ගමන තියෙන්නේ. එතකොට මේවා බලලා ඒක කරන්න නෙමෙයි, ඒක මම විශ්ලේෂණය කළ යුතුයි. මේකට තමයි කියන්නේ විවෘත ඇස් ඇති ජීවිතයක් ඔබ ගත කරන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා කියන කතාව තමයි Leben mit öffnen Augen. Alles klar? Okay. ඊට පස්සේ වර්තමානයේ ඇස් පමණක් නොව කන්ද අවධානයට සූදානම් විය යුතුයි. ඒක කොහොමද කියන්නේ? Heutzutage, ඒ කියන්නේ මේ වර්තමානයේ මේ දැන් මේ දිනවල Heutzutage මේ heute කියන එක ඒක සම්බන්ධ කරනවා ZU Tage දවස් Heutzutage. Heutzutage müssen nicht nur die Augen. ඒ කියන්නේ must not කියන එක තමයි මෙතන තියෙන්නේ. müssen nicht die Augen. ඒ කියන්නේ මේ Augen විතරක් නෙමෙයි අරලා තියෙන්න ඕනේ, අරගෙන ඉන්න ඕනේ. sondern auch die Ohren. Zu Aufmerksamkeit bereit sein. මොකද Aufmerksamkeit කියන්නේ attention, අවධානය. Aufmerksamkeit වලින් බලන්න. ඒ කියන්නේ මේ S2 අරලා තිබුණත් කන් දෙක ඇයි S2 සවුන්ඩ් එක ඇහෙන්නේ නැහැ. ඒක නිසා කන් දෙකත් අරින්න ඕනේ. එහෙනම් මේ විවර කරන එකට කියනවා එහෙනම් ඔබට මම ප්‍රාර්ථනා කරන S2 විතරක් නෙමෙයි කනුත් අරගෙන අහන් ඉන්න කියලා. වටපිටාවේ මොනවාද කතා කරන්නේ? මේවා අරගෙන අපි අපේ ජීවිතේට අදාළ කරගන්න ඕනේ. මේ ඕපදූප ගැන නෙමෙයි කියන්නේ. හරිද? ඒ කියන්නේ වටේ පිටේ මොනවාද වෙන්නේ? ඒක අපිට අදාළ නැති වුණත් අපි පරිස්සම් වෙන්න ඕනේ කියන එක තමයි කියන්නේ. ඒක නිසා අපි පරිස්සම් වුණේ නැහැ කියන එක තමයි ඒ නිසා අපි මේ කට්ට කාලා තින්නේ. අන්නේ එහෙම ඒගොල්ලන්ට මෙන්න මේ වගේ ප්‍රාර්ථනාවක් දෙන්න. බලන්න මේක ලංකාවටත් හරිම අදාළයි නේ. මෙන්න මේ වගේ ප්‍රාර්ථනා තියෙනවා. මම මේ පොඩි කොටසක් මේ ගත්තේ ඔබට මේක හඳුන්වලා දෙන්න. සුබ අනාගතයක් වේවා. Ich wünsche Ihnen alles Gute für die Zukunft. එතකොට C form එකෙන් කතා කරන්නේ Ihnen. Ich wünsche ඊයකින් ඉවර වෙන්නේ ඊයකින් ich wünsche Ihnen alles Gute für die Zukunft. Zukunft groß geschrieben. අලුත් වචනයක් වෙන්නේ නැති ඔබට. ඒක මම අන්ඩර්ලයින් කරේ. සුබ අනාගතයක් වේවා. Ich wünsche Ihnen alles Gute für die Zukunft. All the best කියන එක සමග. මේක ඉතින් අඳුරන්නේ නැති වැදගත් ඒගොල්ලන්ට හැමෝටම කියන්නේ ඉතින් ඕක තමයි. Okay. ඔබේ විභාගයට සුබ පැතුම්. ඒක කොහොමද කියන්නේ? දැන් අපි කියමුකෝ 31st හරි පළවෙනිදා හරි හම්බුනාම සමහර ඒගොල්ලෝ කියනවා මම විභාගයට පාඩම් කරනවා මම විභාගයකට පෙනී සිටිනවා. අන්න එතකොට කියනවා Viel Glück für deine Prüfung. deine Prüfung එක D නිසා. deine Prüfung. Viel Glück für deine Prüfung. Alles klar? මේකත් අපිට කියන්න පුළුවන් යම් කිසි කෙනෙක් හොඳ දෙයකට ඉදිරිපත් වෙනවා නම් සූදානම් වෙලා තියෙනවා Viel Glück für deine Prüfung. කොහොමද විවාහ මංගල්‍යයකට කියන්නේ? Viel Glück für deine Hochzeit. Die Hochzeit, deine Hochzeit. ඒක der Hochzeit නම් deiner Hochzeit. Deine Hochzeit. ආර් එකක් එනවා. හරිද? එතනදී ඔබ වෙනස් කරගන්න ඕනේ ඩේඩී ඩස් කියන එක. Okay. ඔබගේ ජර්මනි සංචාරය සඳහා මම ඔබට සුබ පතමි. දැන් ලංකාවෙන් පිටත් වෙන්න ඉන්නෝ. A1 එක, A2 එක, B1 එක, සමහර විට B2 එකත් ඉවර වෙලා දැන් සංචාරයට සූදානම් වෙලා එම්බසි එකේ වීසාත් හම්බ වෙලා ටිකට් එකත් අරගෙන ඒ ඉන්න වකවානුවේදී අඳුරන ඒගොල්ලෝ කියනවා මෙහෙම. Ich wünsche dir alles Gute für deine Reise nach Deutschland to Germany.
ඇයි deine Reise? Die Reise නිසා deine Reise. Alles klar? Ich wünsche dir alles Gute für deine Reise nach Deutschland. මේ වගේ අපි කවදා හරි පුරුදු වෙන්න ඕනේ fließend. Fließend කියන්නේ waterfall එකක් වගේ ගලාගෙන යන විදිහට කියනවා. Ich wünsche dir alles Gute für deine Reise nach Deutschland. Alles klar? Okay. කැමතිද? තව එකක් බලමුද? නතර කරමුද? ඇද්ද? Okay. අපි එහෙනම් තව එකක් බලමු. මෙම වසර සඳහා අපි ඔබට සුබ පතන්නෙමු. මේ වසර Ich wünsche dir für dieses Jahr alles Gute. Ei dieses, ei Jahr එක ඇවිල්ලා das Jahr, ඒක නිසා dieses Jahr. Ich එක dir, මම ඔබට. Ich wünsche dir, dich නෙමෙයි. Okay? Ich wünsche dir für dieses Jahr alles Gute. Ich wünsche euch, එතන මම තනි කෙනෙක් බහුතරයකට කියනවා. Ich wünsche euch ඔබලාට für dieses Jahr alles Gute. Okay? එක්කෙනෙකුට කියනවා ඒක වචනෙන් බහු වචනය. කියන්නේ දෙන්නෙක්ට වැඩි ඉන්න සෙට් එකකට කියනවා ich wünsche euch für dieses Jahr alles Gute. අපි දැම්මම wir wünschen euch alles allen. Ne? Wir wünschen euch allen. දැන් කට්ටියක් ඇවිල්ලා කට්ටියක් සමු ගන්නවා ඒ ගෙදර ඉන්න කට්ටියට කියනවා wir wünschen euch allen für dieses Jahr alles Gute. පැහැදිලිද? We wish you all the best for this year. Alles klar? Okay. එහෙනම් අවසාන වශයෙන් 2023 වසර සඳහා සුබ පැතුම්. ඒ කොහොමද කියන්නේ? Viel Glück für 2023. කොහොමද 2023 කියන්නේ? 2023. සමහර ඒගොල්ලෝ කියනවා 2023. 2023. නැත්නම් 2023. Viel Glück für 2023. 23. Viel Glück für 2023. නැත්නම් ඒකට යා දාන්නත් පුළුවන්. Viel Glück für das Jahr 2023. එහෙම කරන්නත් පුළුවන්. එහෙනම් මම මෙතනින් නතර වෙනවා. ඔබට මම විශ් කරනවා Viel Glück für 2023. හැමෝටම සියලු දෙනාටම මේ වීඩියෝ එක බලන හැමෝටම all the best. Good luck for 2023. Okay? එහෙනම් මම මෙතනින් නතර වෙනවා. අපි කතා කරමු ඉදිරියට. ඔබට ජය වේවා. පරිස්සමින් ඉන්න, ඇස් අරගෙන ඉන්න, කන් අරගෙන ඉන්න, ඉදිරියට බලාගෙන ඉන්න මොනවාද වෙන්නේ කියලා. Okay? එහෙනම් අපි මේ සෑම දෙයක්ම කරන්නේ අපි අනාගතයේ ඉන්න දරුවන් වෙනුවෙන්, රට වෙනුවෙන් කියලා හිතාගන්න. හිතාගෙන කරන්න දෙයක් හරියට කරන්න. වටපිට බලලා කරන්න. ඔහෙ ගිහිල්ලා අර අපේ සීයා කිව්වේ ඔහෙ ගිහින් කතරේ ගහන්න එපා කියලා කිව්වා. දැන් ඇද්දනේ? ඇතිද? එහෙනම් මම නතර වෙන්න. මට hina අපේ සීයා කියන කතා hina වෙන්නේ නැතුව නිකන් ෆුල් සීරියස් කියන්නේ. ගැහුවද? අදත් ගැහුවද? හිටාන්කෝ බලට බලමුකෝ. ඔහොම තමයි කිව්වේ. ඕකේ. එහෙනම් මම තිබ්බා.